අපි ඉස්කෝලෙන් පැනලා නාන්න ආපු එකට පිනාගෙන් බැනුම් අහන්න වෙයිද දන්නේ නෑ නේද ටික්කා? උඹට එය පණිකන් වැඩක් නෑ නේ. මං කියන විදියට වැඩ කරන්න. වටපිට බලන්න පොඩ්ඩක් කොහෙන් එයිද දන්නේ නෑ. උඹ කොල්ලෙක්ද බං ඔච්චර බය වෙන්නේ? බලහන් චූ කිවිල්ලක් දන්නේ. ඒ අපි එහෙනම් ඉක්මනට නාගමු. එකමාර වෙන්න කලින් ගෙදරට යන්නත් එපා. අයියෝ තාම තොත්ත බබෙක්ද බං ඉස්කෝලේ ඇරුණ ගමන් ගෙදර යන්නේ. මම නම් ගෙදර යද්දි 5:00 විතර වෙනවා. අපේ අම්මා ගේ අස්සේ බැට් එකක් තියන් ඉන්නේ මට ගහන්න. ආ දැන් ඒ වැඩක් නෑ යමන් නාන්න. යන් එහෙනම් ඉක්මනට. යන් යන්. අර පැත්ත බලන් අර පැත්ත බලන්. කවුද බං උඹට පිස්සුද බං? මොන පිස්සෙක්ද? මොන පිස්සෙක්වත් නෙවෙයි අපේ පිනා පිස්සෙක්. ඒ පිනා එනවා පිනා එනවා තුපන්. ඒ ඒ කොහෙද දුවන්නේ? මම දැක්කා. ඔය ඉතින් මෙතනට එනවා. සර් මේ ඉස්කෝලේ ටොයිලට් වල වතුර නෑනේ. ටික්කට කක්ක බර හැදිලා මේ වෙරළට ආව කක්ක දාන්න. ආ කක්ක දාලා ඉවරයි. ඊට අපි යමු පන්තියට. ආයි කක්ක බර හැදුනොත් එහෙම මුහුදට එන්න එපා මට කියන්න. සර් චූටි ප්‍රශ්නයක් තියෙනවා. මොකද්ද ඒක තියෙනවක බලන්න. සර් 1:00යි අපේ අම්මා එන්න කිව්වා 1:00 වෙද්දි ගෙදර. අපේ අම්මත් එන්න කිව්වා සර්. නැත්තම් ගහයි අද. අදට බේරුණා කියලා හිතාගන්න. දැන් ගෙදර යන්න හෙට එනවනේ දෙන්නම්. හරි sir, good morning sir. Morning කොහෙද බං? 1:00 වෙලා යමන් ගෙදර..